විභාගෙට තව අවුරුද්දයි නේද? ඔව්, 2027 පුතාලටයි මේ පණිවිඩය. BS ටික දැන් අච්චාරු කරගෙන තියෙන්නේ. ඔයා කොහේ පන්ති ගියත් අපිට ප්‍රශ්නයක් නෑ. අපි වැඩ පටන් අරන් තියෙන්නේ. පුතාගේ විභාගෙට මාස 12ක වගේ කෙටි කාල සීමාවක් තියාගෙන මුළු 12 වසරේ පාඩම් ටික ඔක්කොම, 13 වසරේ කළමනාකරණයේ පාඩම් ටික ඔක්කොම අපි ඔයාට ලස්සනට කවර් කරලා ෂෝට් නෝට් එක ගහලා පාස් පේපර්ස් ටික ඉවර කරලා මොඩල් පේපර්ස් ටිකත් කරලා දෙන්න මේ පටන් ගන්න අපේ පේපර් ක්ලාස් එක වැදගත් වෙනවා. අපේ පන්ති වැඩපිළිවෙල මොකක්ද? පුතාලගේ 12 වසර පාඩම් ටිකක් 13 වසර පාඩම් ටිකක් ඉක්මනින් දරුවෙක්ට බලා ගන්න මෙන්න මේ වගේ ෂෝට් නෝට් පැක් එකක් ඔයාගේ ගෙදරට එනවා. මේ වගේ පැක් හයක්ම පාඩම් ටිකට අදාළව හැදෙනවා. ඔයාගේ MCQ ප්‍රශ්න පත්‍රේ ටාගට් කරලම මේ වගේ පේපර් පැක් එකක් තියෙනවා. මේකේ MCQ විතරක්ම පුතේ මේ වගේ පාඩම් හතරකට කඩපු MCQ paper pack පහක් පුතාලට හම්බ වෙනවා. ඒ වගේම තමයි පුතාලගේ 13 වසරත් 12 වසරත් සිලබස් එක ආවරණය කිරීම සඳහා 12 වසරේ පාඩම් ටිකත් 13 වසරේ කළමනාකරණයේ පාඩම් හතත් ආවරණය කරන මේ වගේ ඔයා විසින්ම නඩත්තු කරන day by day paper series 30ක් අපි කවර් කරනවා. මේ කොළ 30ක් විතරයි පුතේ. මේක ඔයා විසින්මයි පොතේ ඇලවීම සිද්ධ කරන්නේ. ඒ වගේම අපි ළමයිට ගෙදරදි වැඩ කරන්න හෝම්වර්ක් පේපර් සීරීස් එකක් පවා මේ හැම පේපර් එකක් ඇතුළටම අපි දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔන්ලයින් ක්‍රමයටත් ෆිසිකල් ක්‍රමයටත් පුතාලට පන්ති වලට මේ පේපර් ක්ලාස් ටිකට සම්බන්ධ වෙන්න පුළුවන්. තිරේ මේ පෙන්වන අංකයට පුතාලට මැසේජ් එකක් යොමු කරලා පුතාලගේ රෙජිස්ට්‍රේෂන් වෙන්නත් ෆිසිකල් පන්ති ටික සඳහා මේ ආයතන සඳහා සහභාගී වෙන්නත් පුතාලට හැකියාව තියෙනවා. එහෙනම් ඉක්මන් කරන්න මේ ඔයාගේ දිනන වාරයයි අපි දිනන්නම වැඩ කරමු..